වර්ෂයේදී විදේශගත වීමට ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට. මේ පවර් සෙල්ෆ් ඇෆර්මේෂන් එකෙන් ඔයාලට ඔයාලගේ සබ්කොන්ෂස් මයින්ඩ් එක ශක්තිමත් කරලා ඔයාලට විදේශ අවස්ථා, වීසා, මුදල් නිවැරදි මාර්ග ඔයාලට ආකර්ෂණය කරලා දෙනවා. මේක සවන් දෙන්න කලින් හෙඩ්ෆෝන් එකක් පාවිච්චි කරන්න. ඒ වගේම දින 21ක් මේක නොකඩවා සවන් දෙන්න. හරි, අපි එහෙනම් ස්වයං යෝජනාවට සවන් දෙමු. දැන් ඔබ සුව පහසු තැනක වාඩි වෙන්න. දෙනෙත් පියාගෙන ගැඹුරු හුස්ම වාර කිහිපයක් අරගන්න. එය සෙමින් සෙමින් පහත හෙළන්න. 1 2 3 4 5. දැන් ඔබේ සිත සංසුන්. ඔබේ මනස මෙම ස්වයං යෝජනාව භාර ගැනීමට දැන් සූදානම්. මම මෙම වසරේදී විදේශගත වෙමි. මම මේ වසරේ විදේශගත වීමට නියමිතය. විදේශගත වීමට අවශ්‍ය සියලු අවස්ථා මට පහසුවෙන් ලැබේ. නිවැරදි රටක්, නිවැරදි කාලය, නිවැරදි මාර්ගය මට ස්වාභාවිකවම ලැබේ. මගේ වීසා ක්‍රියාවලිය සාර්ථක වේ. මට සහාය වීමට අවංක මිනිසුන් මගේ ජීවිතයට පැමිණේ. විදේශගත වීමට අවශ්‍ය මුදල් මට පහසුවෙන් ලැබේ. විවිධ මාර්ග විවර වේ. මගේ විදේශගත වීමේ ක්‍රියාවලිය ඉතා සාර්ථකව හා කෙටි කාලයක් තුළදී සිදුවේ. මගේ වීසා ඉතා ඉක්මනින් ඇප්‍රූව් වේ. මම දැන් විදේශගත වීමට නියමිතය. මම විදේශ රටක දැන් සුරක්ෂිතව සතුටින් ජීවත් වෙමි. මගේ ජීවිතය නව මට්ටමකට උසස් වේ. මට ගෞරවය, ආදායම හා හොඳ ස්ථාවරයක් ලැබේ. මගේ විදේශගත සිහිනය දැන් සැබෑ වෙලා. මම මගේ රටටත් පවුලටත් ගෞරවයක් වේ. මම මගේ නව ජීවිතයට දැන් සූදානම්. දැන් ඔබේ මනසින් මෙය දකින්න. දැන් ඔබ ගුවන් තොටුපළක සිටින අයුරු, ඔබේ අතේ ගමන් බෑගයක් තිබෙන අයුරු, පාස්පෝට් එක හා අනෙකුත් ලියකියවිලි අතැතිව ඔබ සතුටින් සිටින අයුරු, ඔබේ මුහුණේ හිනාව මතක් කරන්න. දැන් ඔබ චෙක් ඉන් වෙලා ඩියුටි ෆ්‍රී එක මැදින් යන අයුරු මවා ගන්න. ඔබ ඉදිරියේ ගුවන් යානය නවතා ඇති අයුරු මවා ගන්න. දැන් ඔබ ගුවන් යානයට නගිනවා. ඔබ පියාසර කිරීමට දැන් සූදානම්. ඔබේ නව ජීවිතය ඇරඹිලා. දැන් ඔබට සතුටක් දැනේවි. විශ්වාසයක් දැනේවි. දැන් ඔබ ඉන්නේ ගුවන් යානය ඇතුලේ. ඔයාගේ විදේශගත වීමේ සිහිනය දැන් සැබෑ වෙලා. ඔයා හරිම සතුටින් හිනා වෙන්න. ඔයාගේ හැම හීනයක්ම ඔන්න දැන් සැබෑ වෙන්නයි යන්නේ. ඔයාගේ විදේශගත වීමේ සිහිනය දැන් සාර්ථක වී ඇත. ඔබේ විදේශගත වීමේ සිහිනය සැබෑ කර දුන් විශ්වයට ස්තුතිවන්ත වෙන්න. කෘතඥතාවය පළ කරන්න. විශ්වයට ස්තුතියි.